කෘෂිකර්මම තුමාට වෙලේ නියර යන්න බෑයි කියලා කිව්වනේ මේ මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිතුමා ඔන්න ගිහිලා තිනෝ ඊයේ පෙරේදා පොඩ්ඩක් බලමු වර්තාව ඔබතුමාලා කණිකරම මේ පාර ආණ්ඩුවෙන් දීපු කාබනික පොහොර තමයි භාවිතා කරලා තියෙන්නේ ඔව් අපි ඔබතුමාලා නිෂ්පාදනය කරපු දේ සහ රජයෙන් ලබා දුන්න කාබනික පොහොර ඒතර මේක දෙනකොට පොඩි බයක් තිබ්බා නිෂ්පාදනයේ අඩුවක් වෙයි කියලා ඔව් අපි සෑහෙන බයකින් තමයි පටන් ගත්තේ හැබැයි දැන් හදලා බැලුවාම දැනෙන්නේ නැහැ එහෙම දෙයක් නිෂ්පාදනයේ පොඩි අඩුවක් තියෙයි නමුත් සාර්ථකයි ගේවන්ට වැඩි අපිට හොඳට වෙයි කියලා බොල් නැහැ ඒක තමයි ලොකුම දේ මේ මේ පාර මම ගියපු හැමතැනකම දැක්කා බොල් නැහැ එතකොට V වැඩි වෙලා එතකොට බර වැඩි වෙනවා ඔවියට වාසිය එක ඒක තමයි යදනේ පත්තරේ විස්තරේ වැඩසටහන අතරේ අපි කෙටින් මේ ඒකාංගික නාට්‍යයක ට්‍රේලරේ බැලුවේ ඒ මේ ඊයේ පෙරේ දවසක කෘෂිකර්ම අමාත්‍යාංශය මේ වෙලේ නිහරට ඇවිල්ලා මහින්දානන්ද වෙලට බැස්ස හැටි කියන මේ චිත්‍රපටයේ ට්‍රේලරේ දැක්කේ චිත්‍රපටේ තාම අපිට එව්වේ නෑ එවයි එවතුවා රංගපෑම් ටිකක් හොඳයි තාත්තික මදි ටිකක් නේද උත්තරේ ප්‍රශ්නේ දෙකම දෙන ඕ ඇක්ටින් ටිකක් තිබුණා පොඩක් ඉගෙන ගන්න රවීන්ද්‍රන්දනිය සනත් ගුණතිලක පර්ණේව බලන්න ගාබ්නි ෆොන්සේකා වගේ පිට තක් ලියා ගන්න හොඳට සුනිල් ආරියරත්නයන් වගේ කෙනෙක්. එතකොට ටිකක් තාත්වික රංගපෑමක් කරන්න පුළුවන්. ඒ නිසා ඕ ඇක්ටින් ගියා සමහර තැන්වල රංගපෑම් මාදි දුර්වලයි. ඒ නිසා කෙසේ වෙතත් මහින්දානන්ද කුඹුරට බැස්සේ ඔන්න ඔය විදියටයි කියලා චිත්‍රපටයේ ට්‍රේලර් එක තමයි අපි දැක්කේ. චිත්‍රපට